හොඳයි මේ හැමෝටම ආයුබෝවන් සුබ දවසක්. මම ලයිව් ට්‍රේඩ් කරන ටයිම් එකක තමයි මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක අරන් ඉන්නේ ඔයගොල්ලන්ට. දැන් වෙලාව 7:02 ටයිම් එක. මේ නිව්යෝක් එකේ ඉන්නේ. අපිට ට්‍රේඩින් කරන්න මේ ටයිම් එක ටිකක් සුදුසුයි කියලා මම තීරණය කරලා තිනවා අපේ ස්ට්‍රැටජි වලට අනුව, අපි ඒකට පාවිච්චි කරන රූල්ස් වලට අනුව. රයිට්. ඉතින් මේ මම මේ වෙලාවේ ඩිපොසිට් එකක් කරලම ට්‍රේඩින් කරන්න පටන් ගන්නවා. මම විත්ඩ්‍රෝ කරපු මේ පාවිච්චින කරපු account එකක තමයි අද ට්‍රේඩ් කරන්නේ ඩොලර් 100ක් ඉන්වෙස් කරලා මගේ මේන් account එක නෙමෙයි මේක. ස්ටුඩන්ට්ස් ලට කියන්නේ ගන්නන්න පාවිච්චි කරන virtual පාවිච්චි කරන account එකේ තමයි මම මේ ට්‍රේඩ් කරන්නේ. මේ ප්‍රැක්ටිස් මම net ලයිගෙන් ඩොලර් 100ක් ඩිපොසිට් කරනවා දැන්. ඩොලර් 100ක් සියක් රයිට් මම net ලයිගෙන් තමයි ගන්නෙ. මම කරගෙන අතරතුර කතා කරන්නම් මේ අපි මොනවද මේකට පාවිච්චි කරන resources කියලා. ඉතින් මේ binary trading කියන්නේ ඇත්තටම හොඳ මේ අපිට තියෙන මේ හොඳ අවස්ථාවක් මේ තමන්ට තනියම දෙයක් කරගන්න ඩොලර්ස් earn කරන්න පුළුවන් හොඳම මේ opportunity එකක් තමයි binary trading කියන්නේ. ට්‍රේඩින් බයිනරි ට්‍රේඩින් වල කැටගරි සබ් කැටගරිස් ගොඩක් තියෙනවා. ඒ අතරින් මම දැනට පාවිච්චි කරන්නේ ටික් ට්‍රේඩින් කියන මෙතඩ් එක. ඉතින් මේ හරහා තමයි දැනට මම මේ ඩොලර් 100ක් දාලා ට්‍රේඩ් කරන්න යන්නේ. අපේ ස්ට්‍රැටජි සහ අපේ මනි මැනේජ්මන්ට් සිස්ටම් වලට අනුකූලව තමයි මේ ට්‍රේඩ් කරන්නේ. මේක නිකරුණේ ට්‍රේඩ් කරනවා නෙමෙයි අපි. රයිට්. ඉතින් මේ අපේ ස්ටුඩන්ට්ස්ලා දන්නවා අපේ මනි මැනේජ්මන්ට් සිස්ටම් එකේ පවර්ෆුල් එක මොනතරම් පවර්ෆුල් එකක් තියෙද කියලා. ඉතින් මේ ස්ටුඩන්ට්ස් ලගේ ලයිව් වීඩියෝ එහෙමත් ඕගොල්ලන්ට YouTube එකට මම අප්ඩේට් කරලා තියෙනවා මීට කලින් ඒව බලන්න. මගේ ෆෝන් එකට notification එකක් එනවා net ලා app එක තියෙන නිසා. එතනින් මම confirm කරාම payment එක submit වෙනවා. මට තවම ආවේ නැහැ මොබයිල් එකට. අපි බලමු. Sorry. Right, දැන් එයි. නොටිෆිකේෂන් එක ඕකේ මම ඒක කන්ෆර්ම් කරා. හරි පේමන්ට් එක සබ්මිට් වුණා. රයිට්. හරි අපි යමු නැවතත් binary.com එකට. රයිට් මේ විදිහට මම ඩොලර් 100ක් ඉන්වෙස්ට් කරාම අපේ මනි මැනේජ්මන්ට් සිස්ටම් එකට අදාළව අපි එකින් 50යි කැපිටල් එකෙන් රිස්ක් කරන්නේ 50ක්. ඒ කියන්නේ ඩොලර්ස් 50ක් රිස්ක් කරනවා. අපේ සිස්ටම් එකට අදාළව අපි ස්ටේක් එක ගන්න ඕනේ රොයල් 5.52කින් තමයි පළවෙනි ස්ටේක් එක විදියට ගන්න ඕනේ. මම මේ වෙලාවේදී ඔයාලන්ට පේනවා මෙතන ට්‍රාන්සැක්ෂන් අප්‍රූව් වුණා. ක්ලෝස් කරගන්නම්. අපි යමු account එකට. ට්‍රේඩර් ස්මාර්ට් ට්‍රේඩර් වලට යමු. ඩොලර් 100x 120ක් තියෙනවා. 5.52කින් තමයි අපේ ස්ටේක් එක තියන්නේ. රයිට් අපි ට්‍රේඩ් කරන්නේ 100 මාකට් එකේ ඕවර් අන්ඩර් එකේ. ඩියුරේෂන් එක 1 ටික්ස් පාවිච්චි කරන්නේ අපි. ප්‍රෙඩිකෂන් එක 3 5.52යි මම මගේ ස්ටේක් එක විදිහට පාවිච්චි කරන්නේ අපේ සිස්ටම් එකට අනුව. රයිට්. ඊළඟට ස්ට්‍රැටජි එකට අදාළව මම ට්‍රේඩ් කරන්න ගන්නම් මේ අවස්ථාවේ ඉඳලා. මේ මොකද මම ට්‍රේඩ් කරන අතරතුරේ පොඩක් වොයිස් කරන්නේ අඩුවෙන්. ඒක නිසා
video එක බලන්න දිගට අපි කරන අතරතුරේ කතා කරමු මොන හරි issue එකක් ආවොත් thread එක lost වෙනවා තියෙන lost උනේ ඒ වගේ දේවල් cover කරගන්න කොහොමද ඒ දේවල් මම කියලා දෙන්නම්. එක වින් කරා මම එක අප්ඩේට් කරන්න වින් කරා කියලා ඊළඟට ඩොලර් 6.47න් මට ට්‍රේඩ් එකක් තියෙන්නේ strategy එක
අපි අනිත් සයිට් එකට පාවිච්චි කරනවා මේ සයිට් එකේ පොඩි මේ වෙලාවේ ප්‍රශ්නයක් තියෙනවා වගේ දැනෙනවා ඒක නිසා අපි ස්ට්‍රැටජි එක අනිත් සයිට් එකේ යූස් කරනවා ට්‍රේඩ් එක වින් කරා අපි ඒක වින් කරා කියලා අප්ඩේට් කරමු රයිට් ඊළඟට 7.79 න් තමයි මම ට්‍රේඩ් එකට එන්ට වෙන්නේ එක වින් කරා හරි ඊළඟට 5.08 න් තමයි මම ට්‍රේඩ් එකට යන්න තියෙන්නේ මේ ස්ට්‍රැටජි එක පොඩ්ඩක් ඇඩ්වාන්ස් එක නිසා ටිකක් වෙලා ඉන්න වෙනවා අපිට ට්‍රේඩ් කරද්දි මාකට් එකට බලන්න හොඳ ප්‍රොෆිට් එකකට ආය යන්න පුළුවන් ගොඩක්යෝසීමෙන් ඉන්න ඕනේ මොකද ස්ට්‍රැටජිකට අනුව ට්‍රේඩ් එකක් ආවොත් විතරයි අපි ට්‍රේඩ් එක ගන්නෙ නැති කිසිම අවස්ථාවක ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ ඩිසිප්ලින් එක අනිවාර්යෙන් වැදගත් එක තමයි අංක එක අපේ ගයිඩන්ස් ප්‍රෝග්‍රෑම් එකේදී ගොඩක් වෙලාවට අපි කරන්නේ ට්‍රේඩ් එකේ නිකේ ඩිසිප්ලින් හදන එක
අද අපේ සෙකන්ඩ් බැච් එකේ ක්ලාස් එක තියෙනවා රෑ 8ට මට ඊට කලින් මේක ඉවර කරගන්න පුළුවන් වෙයි කියලා අයිඩියා එක තියෙනවා බලමු අපි මොකද මේ වෙලාවේදී මේ ස්ට්‍රැටජි එක තමයි අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ මම මාකට් එක දිහා බලන් ඉඳිද්දි මට පැහැදිලි වුණු දෙයක් තමයි ඒක strategy එක ගොඩක් අඩුවෙන් තමයි මේ මාකට් එකේ වැඩ කරන්නේ. නමුත් අපිට හොඳ profit එකක් ගන්න යන්න පුළුවන්. එක ෆේල් වුණා මට එතන පොඩි ප්‍රශ්නයක් වුණා. හරි ඒකත් මම අප්ඩේට් කරනවා ෆස්ට් එකක් කියලා. right ඊළඟට 9.86 න් තමයි මම ට්‍රේඩ් කරන්න තියෙන්නේ. මට තව ට්‍රේඩ් දෙකයි වින් කරන්න අවශ්‍ය මම ඔල්වේස් ප්‍රොෆිට් එකට යන්න 9.86 න් ට්‍රේඩ් එක වින් කරා මට තව එක ට්‍රේඩ් එකයි වින් කරන්න අවශ්‍ය මගේ ලෙවල් එකට යන්න right මම දැන් ට්‍රේඩ් හතරක් වින් කරලා තියෙනවා 9.86 න් තව එක ට්‍රේඩ් එකක් වින් කරමු නෑ 5.36 න් මට තියෙන්නේ sorry 5.36 ඔයගොල්ලන්ට පේනදි මම මේ ට්‍රේඩ් කරන ටයිම් එක 7:21යි මාකට් වොලටිලිටි එක ලන්ඩන් එකයි UK එකයි sorry yeah london එකයි new york session දෙක overlap වැඩ කරන time එකේ මම trade කරන්නේ මොකද අද දවසේ මට trade කරන්න බැරි වුණා ඒක නිසා තමයි මම මේ time එකේ අරගත්තේ trade කරන්න මොකද මේ අලුත් accounts එකක් නිසා හරි මේකෙදිත් අවසාන trade එක වෙයිද කියලා අපි බලමු ගොඩක් කවර් ටයිම් එකක් 13.86 න් තව ට්‍රේඩ් දෙකක් මට තියෙනවා ප්‍රශ්නයක් නැහැ ගන්න පුළුවන්
ට්‍රේඩ් එක වින් කරා. අපි බලමු අපේ බැලන්ස් එක අප්ඩේට් වෙන විදිය. අපිට තව එක ඔප්ෂන් එකක් තිබුණා. නමුත් මේ ටයිම් එකත් එක්ක ගනිද්දි ඇත්තටම හොඳයි මේ විදියට ගිහුව එකත්. මම මෙතෙන්දි ට්‍රේඩ් 9කින් ට්‍රේඩ් 5ක් වින් කරලා තියෙනවා. මගේ ප්‍රසන්ටේජ් එකක් විදියට 55.56ක් මම වින් කරලා තියෙනවා. මේ මනි මැනේජ්මන්ට් එකක් තිබුණේ නැත්තම් ඔයාලා මේ ට්‍රේඩ් 5 වින් කරාට ප්‍රොෆිට් එකක් එන්නේ නැහැ. නමුත් අවසානයේදී මගේ ප්‍රොෆිට් එක විදියට රිටර්න් එක විදියට 8.73ක බැලන්ස් එකක්. මේ මෙතන තියෙන්නේ 8.45ක් කියලා. අපේ මේ ප්‍රසන්ටේජ් එක පොඩ්ඩක් එහෙම එහෙ වෙන නිසා මෙතන 6.3 නෙමෙයි 6.9 මගේ මම හිතන්නේ මේ වෙලාවේ බයිනරි එකේ තියෙන්නේ ඔව් 6.3.964ක් වගේනේ. හරි. ඉතින් මේ ඒක නිසා මට මේකේ තියෙන බැලන්ස් එකට වඩා වැඩි ගාණක් ඩොලර් 100යි මගේ එකේ තිබුණේ 100.20ක්. එතකොට ඩොලර් 9ක් 8.90ක් විතර ප්‍රොෆිට් මේ වෙලාව. ඩොලර් 9ක් කියමුකෝ. ඩොලර් 9ක් විතර ප්‍රොෆිට්. සාමාන්‍යයෙන් ලංකාවේ සල්ලි රුපියල් 2000ක් විතර. මේකට ටයිම් එක ගිහින් තියෙන්නේ විනාඩි 21ක්. රයිට්. රේට් විනාඩි 21ක් ඇතුළත මම මේ ට්‍රේඩ් කරේ. account balance එකෙන් 50%ක් risk කරලා. මේ අනිවාර්යයෙන් මේක රිස්කි වැඩක්. 100%ක් ඔයාගේ account එකේ තියෙන capital එක risk. risk එකක් තමයි තියෙන්නේ අනිවාර්යෙන්. ඉතින් ඒ risk එක දරාගෙන තමන්ගේ මේ අර මනස නිරවුල්ව තියාගෙන ට්‍රේඩ් කරන්න පුළුවන් අය අපිත් එක්ක සම්බන්ධ වෙන්න. මේ නිවැරදි guidance program එකට සම්බන්ධ වෙලා වැඩේ කරන්න කියන්නේ ඔයගලන්ට මේක target එකක් අපි දෙනවා. අපි ඔයගලන්ගේ handle කරනවා. අපි ඔයගලන්ගේ profiles බලනවා. performance බලනවා, check කරනවා. මොනවාද අඩුපාඩු තියෙන දේවල් හැමදේක්ම හදනවා. ඒ වගේ දේවල් අපි අපිත් එක්කම guide කරගෙන තමයි යන්නේ. ඉතින් අපි මාසික වගේ guidance program එකක් කියන්නේ මේකෙදි දවස් 5ක් 6ක් වගේ අපේ ලෙක්චර්ස් යනවා. ඒ කාලය ඇතුළත ඔයගලන්ට pick trading, money management, ඒ වගේම risk management, trading psychology ඒ දේවල් cover කරනවා. ඒ වගේම technically trading ඒ හැම දෙයක්ම අපේ guidance program එක through cover කරනවා. ඉතින් මේ ඒක නිසා සම්බන්ධ වෙන කෙනෙක්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ මාසේ 25 වෙනිදට අපේ ඊළඟ batch එක පටන් ගන්නවා, 4 වෙනි batch එක. මේ අපේ පළවෙනි දෙවෙනි තුන්වෙනි කියන batch වල ඉන්න students ලා ප්‍රී ෆීඩ්බැක් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ කලින් videos වල. මම මේ video එකේ පළවෙනි description එකේ link එකක් දාන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා මේ videos ටික බලන්න, comments බලන්න. ඒ දේවල් වලින් ඔයගලන්ට අවබෝධයක් ගන්න පුළුවන් අපේ guidance program එක powerful එකක්ද නැද්ද, මේකට සම්බන්ධ විය යුතුද නැද්ද කියලා. right. ඉතින් මේ මම මේ video එක මෙතනින් නවත්තන්නම්. මේ account balance එක ඩොලර් 500කට වගේ ගෙන ගිහිල්ලා අපි withdraw කරන video එකක් ඉස්සරහට අරන් එන්න කටයුතු කරන්නම්. ඉතින් හැමෝටම සුබ දවසක්, ජය වේවා.